Dinuka with Electro. ආයිබෝවන් ඔයාලා හැමෝටම මම අද ඔයාලට ගෙනාවේ ඔයාලා බොන තේ කෝප්පය රස්තෙන් තියාගන්න පුළුවන් ඩියුටි ගැජට් එකක්. ඉතින් අපි බලමු මොකක්ද මේ ගැජට් එක කියලා. මේ උපකරණය හදලා තියෙන්නේ සාමාන්‍ය රබර් වගේ මැට්ටයකින්. කිසිම हानिයක් වෙන්නේ කොච්චර රත් උනත් සෙල්සියස් අංශක 100ට උනත් කියද කිසි ප්‍රශ්නයක් වෙන්නේ මේක වැඩ කරන්නේ 5 වොට් වලින් ඇම්පියර් දෙකේ දෙන්න ඕන. ඉතින් මම දෙකම ගෙන්නවා බලන්න. ඉතින් මේකේ ඩිසයින් තියෙනවට ගන්න පුළුවන්. AliExpress එකෙන් තමයි ඉන්නේ. ඉතින් එක අපිට ෆෝන් charge කරන්න ඕනම ඇඩැප්ටර් එක ගහලා මට මේක හීට් කරගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු මේක අපි USB එකට සම්බන්ධ කරලා මේක කොහොමද හීට් වෙන්නේ කියලා, කොච්චර සෙල්සියස් අංශයක මේක හීට් කරනවා කියලා අපි බලමු. ලකුණු පැත්තෙන් තියෙන්නේ අපි හීට් කරගත්තු එක. අපි ඒකට සම්බන්ධ කරගමු හීට් එක බලන උපකරණය. ඉතින් යාළුවනේ මම ටිකක් කට් කරා මේක ගොඩක් කළා නිසා හීට් එක බලන්න. ඉතින් යාළුවනේ මම හිතනවා ඔයාලට මේක ගොඩක් වැදගත් වෙයි කියලා. මොකද ඒක ඔපයක් රසම තියාගන්න පුළුවන්. සෙල්සියස් අංශක 100ටම යනවා. ඉතින් මේ කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ එච්චරක් තුනා කියලා. ඉතින් යාළුවනේ මට මේක වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් යාළුවනේ අපි නැවත අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මාව subscribe කරන්න, bell icon ටික් කරගන්න. ඉතින් අපි නැවත අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.